දැන් අපි ඇවිදිල්ල ඉන්නේ ටෙම්පල් ඔෆ් ද හෙවන් එන දිව්‍යමය මාලිගාව යන තේරුම තියෙන ස්ථානයට. මෙතන මේ නමින් හඳුනන හේතුව තමයි අධිරාජ්‍ය නැත්නම් රජුරෝ වන්දනාමාන කිරීම සඳහා තිබුණු ස්ථානය. මෙය බෞද්ධ සිද්ධස්ථානයක්. මෙහි බුදුන් ලෙස සලකන්නේ ජේඩ් බුද්ධ ජේඩ් බුදුවරයාගේ පින්තූර. ඇතුළත තමා තියන්නේ ඒ පූජනීය ස්ථානය. එහි තිබෙන පිළිමයන් ජේඩ් බුද්ධ පිළිමය නිසයි අපි අහලා තියන්නේ. මේ අපි දෙවෙනි ගේට්ටුවෙන් ඇතුළුනේ. දෙවෙනි ගේට්ටුවෙන් පස්සේ හම්බ වෙන්නේ ඒ පන්සල නැත්නම් ටෙම්පල් එක. මේක තමයි ටෙම්පල් ඔෆ් ද හෙවන් කියලා සඳහන් කරන්නේ. දැන් මේ අපි මේ කුරුඩෝදිගේ තම දර්ශනීය සරස් කළ තියෙන කුරුඩෝදිගේ අපි ගමන් කරනවා ටෙම්පල් එක වෙතට. නෑ කියලා කියන්නේ පන්සලක් කෘෂ්ණාට ජේඩ් බුද්ධන ඉන්නේ රජුරන්ටයි එයාගේ දුෂ්ණ අතර එයාගේ ෆැමිලි එකට විතරයි මේක දෙන් කරලා තිබුණේ කලින්. රාජ මාලිගාවේ ඇතුළත තවත් ගොඩනැගිලි සංකීර්ණ සියල්ලම ඉතුරු වෙන්නේ ප්‍රොහිබිටින් සිටි සෙන්නත්තම් තහනම් නගරයේ යන නමෙන් අද හඳුන්වන එදත් හඳුන්වන රජතුමාගේ මාලිගා සංකීර්ණ. Just now we walked along corridor. You see some older generation sitting there. They just spend afternoon time because all the time stay at home is boring. The children is not working here or not all the time at home. So they prefer spend time with the friend. So the morning they exercise in the garden, maybe walking, do tai chi, anything they like. So now we are stay here is the garden. Temple of Heaven garden and the historical place to connect it. So during ancient time, the emperor each year, he should come in here twice, summer and winter solstice, to pray for good harvest. Know what happened for next year. So that's mean ancient time, the emperor built this whole places just for 6 days per year. It's not all the time. Okay, you can see the first building. This one is the original palace, the first main building in the Temple of Heaven. We call the Hall of Prayer for Good Harvest. You can see the top has golden board. So the board, the meaning is the supreme power for the emperor. And then you see the roof, 1, 2, 3. 3 layers of the roof. And then this building, 100% wood, WOOD, wood construction, no nails, no deal, at same as Forbidden City. So this building all together, they use 28 pillars supported. One pillar, one whole tree, just like that. No nails, no deal. So when you're closer, the 28 pillars by 3 circles. In the middle, only 4 pillars painting with the golden flower used to support the whole building. So these 4 pillars represent 4 seasons of 1 year. And then also you will see 12 pillars by the second ring. So these 12 pillars, the meaning is the 12 months for... Excuse me, understand me or you have some question?
Okay, the second circle is the 12 pillars. So these 12 pillars represent 12 months per year. And then you will see a third roof. Under the third roof also got a shorter pillar. So also 12. These 12 pillars, the meaning 12, 2 hours per day during ancient time. But now it's 24 hours. During ancient time, only 12 hours. So 12, 2 hours each day during ancient time. So 4 plus 12 plus 12, altogether 28. So these 28 pillars, the meaning. Temple of the heaven, natang divyamaya විහාරය නැත්තම් පූජනීය ස්ථානය හැටියට තමයි මේ නම් කරලා තියෙන්නේ. මෙය එසේ නම් කරලා තියෙන්නේ මෙහි අධිරාජ්‍ය නැත රජුරු ඒ කාලේ වසර 500කට 1000කට කලින් වන්දනාමාන කරන්නට පැමිණි තැන. ඇත්තටම ඔහු කරලා තියෙන්නේ රටවැසියා වෙනුවෙන් යාඥා කරපු එක, ප්‍රේ කරපු එක, ඔවුන්ගේ සශ්‍රීක භාග වෙනුවෙන්. ඒ හින්දා තමයි චීනයේ මේ වැදගත් ස්ථානවල තිබෙන වර්ණ ගැන්වීම් අතර මේ විශේෂත්වයක් තිබෙන්නේ. මෙහි තිබෙන්නේ නිල් පැහැය සහ රත්තරන් පැහැය මුදුනක් තමයි මෙහි තියෙන්නේ. සහ මෙහි සීලම් ගොඩනැගිලිවල වහල සකස් කරලා තියෙන්නේ නිල් පැහැති උළු වලින්. ඒ වගේම පහළ දැක්වෙන මේ ගොඩනැගිල්ලේ ඇතුළේ මේ දොරටුව සහ ඒ ගොඩනැගිල්ලේ තිබෙන වහලය කොළපාටයි. ඒකට හේතුව එය නියෝජනය කරන්නේ ජනතාව. ඒ වගේම මේ නිල් පැහැය නියෝජනය කරන්නේ දිව්‍ය ලෝකයේ හෙවන් එක. ඒ වගේම මේ මෙහි ගොඩ වෙන තියෙන හැම පඩියක්ම මෙහෙම පඩි පෙළක්ම පඩි 9කින් සමන්විත බවයි සඳහන් වෙන්නේ. මේ ඒකට හේතුව තමයි මේ 9 කියන ඉලක්කම 1 2 3 4 5 6 7 8 9යි. මේ හැම එකක්ම 9කින් සඳහන් කරලා තියෙන මේ 9 වාසනාවන්ත අක්කයක් ලෙසයි ඔවුන් හඳුන්වන්නේ. 9 ද ලකි නම්බර් කියලා. ඒ වගේම මෙහි මේ ගොඩනැගිල්ල හදන්නට පාවිච්චි කරලා තියෙන කොලම්ස් නැත්නම් මේ කණන් හැටියට කණු හැටියට පාවිච්චි කරලා තින්නේ. එක ගහක් එක කණුවකට පාවිච්චි කළා කියලා කියනවා. ඒ වගේම කණු 12ක් තමයි තියෙන්නේ. මේ පළවෙනි කණු 12න් අවුරුද්දේ මාස 12 සඳහන් කරලා තියෙනවා. ඒ වගේම ඊළඟ කණු 12 අදහස් කරලා තියෙන්නේ ඒ කාලේ පැය 24ක් තිබුණ නැහැ, පැය 12යි තිබුණා තියෙන්නේ. ඒ පැය 12 නියෝජනය කරන්න තමයි අදහස් කරන්න තමයි ඊළඟ කණු 12ක් ලකුණු කරලා තියෙන්නේ. මෙහි ඇතුළත සත්ව රූප තියෙනවා කියලා කියනවා. කිසියම් ආකාරයක සත්ව පූජා රජුරෝ තිබ්බ අවස්ථාවල මියගිය ඒ සතුන්ට උපහාර පිණිස තම ඔවුන් සිහිපත් වෙන්න. අපි බලමු හැකිද ඡාය රූපයකට ගන්න කියා. ඔය ඇත්තෙන්ම තරම ගැට තියෙන්නේ. කෙනෙක් එක ෆොටෝග්‍රාෆ් මේ ඇතුළත ඔබට පුළුවන් දකින්න මේ තිබෙන්නේ කිසියම් ආකාරයක සතරූප, ගවරූප ආදිය හදලා තිනවා. ඒ වයින් කියන්නේ මෙහි මියගිය සතුන්. අයි බරම් තව තැනකින් බලන්න පුළුවන්ද කියලා. ඕ මෙතනක් තියෙනවා ඒ වගේ.